සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලව SLA YouTube channel එකට. අද මම ඔයාලට කතා කරන්නේ හොඳට සල්ලි හම්බ කරන්න පුළුවන් ඩොලර් රෝලින් සල්ලි හම්බ කරන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් ගැන. ඇප්ලිකේෂන් එකේ නම කිව්වොත් එහෙම click clap. අපි ඉස්සලාම Google Play Store එකට ගිහිල්ලා search කරගමු. මෙතන search bar එකේ click clap කියලා. මෙතන click clap reward කියලා එක සර්ච් කරගන්න. සර්ච් කරගට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතන ඉන්සර්ට් කරගන්න ඕනේ. මම මෙතන මේක දැන්ටම ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මම අප්ඩේට් කියලා තියෙන්නේ. සර් අප්ඩේට් කියලා මේක ඩවුන්ලෝඩ් ඔයාලා මේක ඩවුන්ලෝඩ් කරගන්න. ඩවුන්ලෝඩ් කරගත්ත පස්සේ ඔයාලට මම මෙතන හෝම් බටන් එකේ ක්ලික් කරලා හෝම් බටන් එකට යනවා. මේ වගේ මෙතන ඩවුන්ලෝඩ් වෙලා ඇති. ඊට පස්සේ මේ click clap කියන එක උඩ ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ මේක අනිවාර්යෙන් ඔයගලන්ගේ Facebook එක හරි email එකට හරි Google එකට හරි මේ connect කරන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ interface එකකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට පේනවා මේකෙන් සල්ලි හම්බ කරන්න තියෙන අනිවාර්යෙන්ම වීඩියෝ බලලා. මේක වීඩියෝ එක මෙහෙම උඩට පල්ලෙහාට යන්න තියෙන්නේ. එයාදී ඔයාලට පේනවා ඉතින් මෙතනින් කහපාටින් පොඩි countdown process එකක් count වෙනවා. ඒ කහපාට එක මෙතනද පිරුණාට පස්සේ මෙහෙම ඔයාලා යටින් පේනවා ඇති. ඒක පිරුණාට පස්සේ අපිට මැජික් බොක්ස් එකක් හම්බ වෙනවා. මේ බොක්ස් එකේ තියෙන කොයින්ස් සහ රෙෆරල් gift card තියෙනවා. ඒ gift card අපිට ඩොලර් වලට කන්වර්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මම පැහැදිලිව පෙන්නුවොත් එහෙම මෙතන තියෙනවා videos කියලා තියෙනවා, මෙතන තියෙනවා මේ rewards කියලා මෙතන තියෙනවා මේ බොක්ස් එකක් වගේ එකක් ඒකට ටච් කරගන්න. ඒකට ටච් කරගත්තට පස්සේ ඔයාලට උඩින් පේනවා මෙතන මේ ඕපන් කියලා බොක්සස් වගේක් තියෙනවා. මේ බොක්ස් එකක් මම ඔයාලට ඕපන් කරලා පෙන්නන්නම් එකක්. හරි කොයින් 54ක් හම්බුණා. මේව ඕපන් කරගන්නවා. ඒවා මේ gift card එකක් ඕපන් වුණා. right. ඊට පස්සේ ආය ඕපන් again කියන එක දෙනවා. right. මේ වගේ coins කියන්නේ coins 1000ක් කියන්නේ ඩොලර් 0.1ක්. මම ඔයාලට ඒක පෙන්වන්නම් convert කරන්න කොහොමද කියලා. ඊට පස්සේ මම මෙතන මේ කතරේ වගේ එකක් අරගෙනවා. ඊට පස්සේ මේවත් ඔයාලට open කරගන්න පුළුවන්. video එක දික් වෙන හින්දා මම ඔයාලට පෙන්වන්නේ නැහැ ඒක. ඊට පස්සේ මෙතන play කියලා button එකක් තියෙනවා. මේක මේ gift card එකක් මට open වෙලා තියෙනවා. gift card එකට මම play කියන එක reward එක. මම තමයි play කියන එක open කරගන්නා. ඊට පස්සේ නැවතත් මේ play කියලා button එකක් තියෙනවා. ඒක open කරගන්නා. load වෙනවා. right. මෙතන මේ තියෙන කහපාට කොටුවස්සේ තියෙනවා අනිවාර්යයෙන්ම මෙතන තියෙනවා coins තියෙනවා dollars තියෙනවා එක එක gift card තියෙනවා. මේක වාසනාව අනුව තමයි මේක තීරණය වෙන්නේ. අපි කරන එකනගේ වාසනාව අනුව මම ඔයකට නිකන් එකක් ටච් කරලා පෙන්නන්න. මේක ඇත්තටම වාසනාව තියෙනෝනේ. මේ confirm කියන එක උඩ දෙන්නෝනේ. right. මට coin 1000ක් තමයි හම්බෙන්නේ. congratulations කියලා වෙනවා. ඊට පස්සේ මම collect කරගන්නවා. මේ මෙතන coins කේ 105ක් තියෙනවා. ඒක මට හම්බුනේ නැහැ. ඉතින් coin මට 1000ක් තමයි හම්බුනේ. ඊට පස්සේ මම මෙතන උඩින් මෙතනින් ඊතලෙක් වගේ තියෙන ඉතින් back වෙන්න. right. ඊට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් මේකේ තව සල්ලි හම්බ කරන්න පුළුවන් විදිහක් තියෙනවා. මෙතන තියෙන game කියන icon එක. ඊට පස්සේ මේ game කියන icon එකේ මම හොඳට recommend කරන්නේ මේ coin cats කියන එකයි මේ aquarium කියන එකයි. මම aquarium එකට touch කරලා පෙන්නන්නම්. මේක යාළුනේ තියෙන්නේ මේක මාළුන්ට කෑම දෙන්න තියෙන්නේ. මේක මේ ෆ්‍රී කියන එකට ටච් කරන්න තියෙන්නේ. කෑම ටිකක් මට ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. මේක තියෙන වලට මේ ෆ්‍රී කියන එක උඩ ඔබල ඉවරලා මාළුන්ට කෑම දෙන්න තියෙන්නේ. මාළුන්ට කෑම දෙනකොට මෙතනින් උඩින් ලෙවල් අප් වෙනවා. ලෙවල් අප් වුණාට පස්සේ මේ මෙතන කොයින්ස් ගන්න මේ කොයින්ස් පුළුවන් වාට මෙතන කන්වර්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම මුලින්ම මෙතන බැක් වෙනවා.
Saya katanya karena katanya klik keragangan. Itu masih walau di mana dan kini kaki dan kini kalian nanti terus panas hatra itu sama panas rakman make exchange cuma semangat ini terus back kini bakmin ini back kini nang hapau make ini video pertama sali hambakan nanti ini hari Malaysia. Videos balan nanti nih kalau clap down nanti nih mana clap down kalau sali mana video share karena udah thumb nih nawa pas bangun depan nih dollar naikkan nih udah klik kalah. Pas saya metana dollar minimum ganda puluhan bimbel aja sama bimbel aja dahaying dan ada mama mereka orang nanti ini sama metana mereka dollar pahlaw kini ketama puluhan metana withdraw keranda ini mungkin maybe dia pada kalau teman sali sama kalian hari mulai sih walat mereka pada keranda download keraganda itu pas saya mungkin ekor dia ada pas saya metana kini nawa metana mereka chan kini metana tina nawa referral code dekat ikat kahanda dahali walam walau itu dollar ekak hambino mereka makir referral link mereka mereka buat apa sih mereka ni mana dah handa cerai mata mata yang lain mereka kian nanti ini mereka untuk terbeda kerana saldi untuk hamba kerana peluang mata kita tu makir channel leka subscribe kerana honda ini nang like kat dalam mereka ada balan share kerana hari eh nang yang lain ni kehingin na api nama tu video yang hambe mu makir channel leka SLA channel. Anyway, then subscribe karanna. Nang ingin na. Bye.